ගයිස්, කොහොමද ඔයාලට? ඔන්න අපි වෙනද වගේම ටී-ෂර්ට් 15 කෝඩ් එකක් අද ප්‍රින්ට් කරන්න යන්නේ. ඉතින් මේක සැලොන් එකකට තමයි මේ ටී-ෂර්ට් 15 ඕඩර් කරේ. ඉතින් ෆ්‍රන්ට් එකේ එංගලන්තයේ ලෝගෝ එක ප්‍රින්ට් කරන්න කිව්වා. මේ වගේ බී කෙනෙක්ගේ ලෝගෝ එකක් තියෙන්නේ. ඉතින් අපි ප්‍රින්ට් කරන්න කලින් ටී-ෂර්ට් එකේ ඩස්ට් එක, ඒ වගේම රින්කල්ස් තියෙනවා නම් අපි ඒ ටික අයින් කරන්න ඕනේ. එතකොට තමයි ලස්සන ටී-ෂර්ට් එකේ ප්‍රින්ට් එක වදින්නේ. ඉතින් බැක් එකෙත් තියෙනවා ඩිසයින් එකක්. ඒත් බී කෙනෙක්ගේ වගේ ඩිසයින් එකක් තියෙන්නේ. ඒගොල්ලන්ගේ සැලොන් එකේ නමත් එක්ක තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ටී-ෂර්ට් ප්‍රින්ට් කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපේ WhatsApp number එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. අපිට WhatsApp message එකක් දාන්න. ඔයාලට ප්‍රින්ට් කරන්න ඕනේ මොකද්ද කියලා අපිට එවන්න. ඔයාලට පින්තූරයක් තියෙනවද, එහෙම නැත්නම් ලෝගෝ එකක් තියෙනවද, ඒ විස්තර ටික අපිට එවන්න. ඊට පස්සේ අපි ඔයාලට ප්‍රයිසස් එක ඒ ඩීටේල්ස් ඔක්කොම එවන්න. ඉතින් ඔයාලා මොකක් හරි බිස්නස් එකක් වගේ කරනවා නම් ඔයාලට කොලර් එක තියෙන ටී-ෂර්ට් ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් අපි ගාව කලර්ස් තුනක් තියෙනවා, බ්ලැක් එකයි වයිට් එකයි නේවි බ්ලූ කලර් එකයි. ඉතින් ඒ කලර්ස් තුනෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ෆුල් කලර් යන්නේ, ඒ කියන්නේ බ්ලැක් ටී-ෂර්ට් එක නම් මුළු ටී-ෂර්ට් එකම බ්ලැක් කලර් යන්නේ. ඉතින් ඩිසයින් එකේ කලර්ස් චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාලට ප්‍රින්ට් කරන්න ඕන ආර්ට්වර්ක් එකේ කලර්ස් චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාලා කැමති කලර් එකකින් ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඉතින් කොලර් එක තියෙන ටී-ෂර්ට් ඔයාලට ප්‍රොෆෙෂනල් විදියට ඔයාලගේ බිස්නස් එකට යූස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කොලර් එක තියෙන ටී-ෂර්ට් අඳින්න කැමති නැත්නම් ඔයාලට කොලර් එක නැති ටී-ෂර්ට් උත් අපි ගාව තියෙනවා. කලර්ස් 6ක් තියෙනවා. ඒ කලර්ස් හයෙන් ඔයාලට කැමති විදියට ප්‍රින්ට් එකක් දාලා කරගන්න පුළුවන්. ඉතින් ගයිස් මෙහෙම තමයි අපේ ඕඩර් එක රෙඩි වුනේ. ඉතින් ඔයාලටත් ඕඩර් එකක් දාන්න නම් අපිට මැසේජ් එකක් දාන්න. එහෙනම් ගයිස් see you.